අයිබෝවන් අද ගොඩක් ලස්සන දවසක් කියලා මට හිතෙනවා. අපේ ජීවිතේට ලස්සන දවස් වෙනකන් අපි බලාගෙන ඉන්නවා. ඒ ලස්සන දවස් එකපාරට උදා වෙන්නේ නැහැ. ලස්සන දවසක් කියලා කියන්නේ ඇත්තටම ජීවිතේ සතුටින් විඳින්න පුළුවන් දවසක්. ඉතින් එවන් දවසක් එනකන් අපි ඇඟිලි ගණමින් ඉන්නවා. ඒ දවසක් එන්නේ හොඳම වෙලාවට හොඳම දේවල් අරගෙන. අද දවසේදී අපි හොඳම දේවල් අරගෙන තමයි මේ ඇවිත් ඉන්නේ. මං හිතනවා මට වඩා සුදුසු කෙනෙක් මේ සම්බන්ධව කතා කරන්න ඉන්නවා. ඒ තමයි ප්‍රවීණ ජ්‍යොතිර්වේදී ආචාර්ය මංජුල පිරිස් මැටිදේ. අයිබෝන් ඔබතුමාට. අයිබෝන්. මොකද්ද මේ වෙනස? මං කියනවට වඩා ඔබතුමාම කියන්නේ. සුබම සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. සුන්දර දවසක් ඔබ සැමට යහපත් සුබ සතියක් ප්‍රාර්ථනා කරනවා. අපි අද ආරම්භයේ සුබ කිව්ව හරියට හරි මේ මිහි මඩල තුල කොතෙකුත් රන් රිදී මුතුමැණික් තිබුණත් ඒ උකහාගත හැක්කේ පින දිරිය වාසනාව ඇති දුපතුන්ට. එතකොට මේ ජ්‍යොතිර්විද්‍යාව කියන විෂයෙහි වැදගත්කම වෙන්නේ ඒ පින, ඒ ඉල්ලම, ඒ මාලාව තියෙන්නේ කොතනද? ඒ ඔස්සේ ගිහිල්ලා මේ භාග්‍ය අපි උදා කරගන්නේ කොහොමද කියන එක. පාසල් අවදියෙන් පසු තරුණ වියට පා තබා ජීවිකාව යහපත් අනාගතයක් ඔස්සේ විෂුවලයිස් කරන තරුණයෙකුට කේන්ද්‍රය තුලින් අපිට කියන්න පුළුවන් දුවේ පුතේ ඔයාගේ කේන්ද්‍රයේ 1 සිට 4 දක්වා 1 2 3 4 1 සිට 4 දක්වා සුබ ග්‍රහයන් සිටී නම් ඔයාගේ ජීවිතයේ මුල් කාලය ඔයා පාසල් අවදියෙන් පසු ආරම්භ කරන ජීවිතේ හරිම සුන්දර, හරිම යහපත්, හරිම වාසනාවන්ත ජීවිතයක ආරම්භයක් ගන්නවා. කේන්ද්‍රයකට කොට 12ක් තියෙනවා. මේ කොට 12 ඇතුලේ මිනිස් ජීවිතයේ අරුම පුදුම තොරතුරු ගණනාවක් ලියවිලා සැඟවිලා තියෙනවා. යම් පුතේකට දුවෙකුට හිතෙන්න පුළුවන් මගේ කේන්දරයේ 1 සිට 4 දක්වා ග්‍රහයෝ නැහෙනේ. මම අවාසනාවන්තද? මගේ භාග්‍ය කුමන කාලෙක උදා වේද කියලා. නැහැ. යම් පුද්ගලයෙක්ගේ සඳුහා ගුරු කියන්නේ බ්‍රහස්පති, ජුපිටර්. ඒ සඳු සහ බ්‍රහස්පති යහපත් තැනක සිටියේදී ලග්නයට අධිපති ලග්නාධිපතියා බලවත් වෙලා ඉන්නවා නම් හරියට ලග්නාධිපති ලග්නයේ බලවත් වෙනවා කියන්නේ මහා රූක්ෂයක අපි දකින්නේ මහා මග යනකොට මහා රූක්ෂ මාරගස් ඒ වගේ රූක්ෂයක විශාල මුලක් වගේ ශක්තිමත් රූක්ෂයක් වගේ ඒ සඳු සහ ගුරු ලග්නාධිපති බලවත් සිටින්නේද පුද්ගලයා ඉරහඳ වගේ මැදි වියට පා තබනකොටම එයාට ලැබෙන්න ඕනා වූ සියලු සැප සම්පත් ගලාගෙන එනවා. එතකොට තවත් කෙනෙකුට හිතෙන්න පුළුවන් මගේ 1 සිට 4 දක්වා ග්‍රහයොත් නැහැ, සඳුගුරු සහ ලග්නාධිපතිගේ බලයක් නැහැ, මම අතරමං වෙලාද කියලා. නැහැ. යම් පුද්ගලයන්ගේ ජීවිත කතා ගැන අපි කතා කරනකොට අපිට අසන්න තිබෙනවා මහා සුන්දර දේවල්. යම් කෙනෙක්ගේ කේන්ද්‍රයේ 9 වෙනි සිට 12 වෙනි දක්වා 9 10 11 12 සුබ ග්‍රහයන් තැන්පත් හිටියොත් ඒ පුද්ගලයාගේ ජීවිතයේ මුල් කාලයේ මැද කාලයේ නැතත් අවසන් කාලය සැඳෑ සමේ ඔහු මහ විශාල ධනවතෙක් වෙලා හොඳ සුපිරි යාන වාහන ආදී පාවිච්චි කරමින් ඔහුගේ ජීවිතයට සියලු සැප සම්පත් ළඟා කරමින් භුක්ති විඳිමින් ජීවිතේ ජීවිකාව ගෙන යනවා. ඒ නිසා ජීවිතයේ මුල් කාලයේද මැදිවියේද සැඳෑ සමේද මේ සුන්දර අවධිය උදා වෙන්නේ කියන එක මනා ලෙස පැහැදිලිවම ජ්‍යොතිර්විද්‍යාව කියන විෂය තුලින් බලා කියා ගන්න පුළුවන්. මේක දැනගන්නා වූ පුද්ගලයාට ඉලක්කයක් හදා ගන්න පුළුවන්. ඒ ඉලක්කය ඔස්සේ ගමන් කරලා තමන්ගේ තුරුම්පු ටික ගහන්න පුළුවන්. තමන්ට තමන්ගේ ජීවිතයේ
වාසනාවන්ත අරමුණ ළඟා කරගන්නට පුළුවන්. ඒකයි මේ ජ්‍යොතිර්විද්‍යාව කියන විෂයේ තියෙන තාමත් වැදගත්කම. ඇත්තටම මංජුල පීරිස් මහත්මයාගෙන් මම දැනගන්න කැමතියි. දැන් අද දවසේ අපි අලුත් ආරම්භයක් මේ ආරම්භය අපිත් එක්ක එකතු වෙන හැමදාමත් දැන් බලන් ඉන්න මේ ප්‍රේක්ෂක ආදරණීය ප්‍රේක්ෂකයන් ඔබතුමාගෙන් බලාපොරොත්තු වෙන බොහෝ දේවල් තියෙනවා. අද ඉඳලා ඔවුන්ට මොන වගේ දේවල්ද ඔබතුමාගෙන් මේ YouTube නාලිකාව හරහා ලැබෙන්නේ? මංජුල පීරිස් YouTube නාලිකාව හරහා. ඔසබ ඇත්තටම වසර ගණනාවක් මම මේ රූපවාහිනී නාලිකා එක්ක ගනුදෙනු කරපු අත්තල් බැඳගෙන ආ ගමනින් පසු මගේ ජීවිතයේ අලුත්ම වෙනසක් සිද්ධ වෙන අවස්ථාවක්. මේ තුලින් අපිට පුළුවන් වෙනවා ඔබ දැවෙන ඔබේ ප්‍රශ්නවලට බොහෝ විසඳුම් දෙන්න. පොකුරු නැකත් තියෙනවා පොදුවේ ඕනම කෙනෙකුට ඵල ප්‍රයෝජන ගත හැකි. කෙනෙකුට විපත්, කෙනෙකුට සම්පත්, කෙනෙකුට වද කියලා නැහැ. චූල නැකතක්. එවැනි වූ නැකත් ලබා දෙන්න. අපි දකිනවා බ්‍රහස්පති මාරු වෙනවා, සෙනසුරු ගෝචර වෙනවා, රාහු කේතු මාරු වෙනවා. එතකොට ලෝකයට සහ මිනිසාට යම් යම් බලපාන දේවල් ගැන කියවෙනවා. ලෝකායතන ජ්‍යොතිෂයෙන් ලෝකය ගැන කියනවා. අපේ කුම්භ ලග්න ශ්‍රී ලංකා කේන්ද්‍රයෙන් ලංකාව අපේ මේ උතුම් පුද බිම ගැන කියවෙනවා. අසල්වැසි රාජ්‍ය මකර ලග්නේ ඒ මකර ලග්න කේන්ද්‍රයෙන් කියවෙනවා. මේ අනුව යම් පලාපලයන්ුත් ඉදිරියේදී ලබා දීමට කටයුතු කරනවා. ඒ විතරක් නෙමෙයි සමහර තරුණ තරුණියන්ට තියෙන දැවෙන ප්‍රශ්නයක් තමයි මේ පොරොන්දම් ප්‍රශ්නය. මේ පොරොන්දම් කියන එකට ඕනාවට අභිය වෙන්න අවශ්‍ය නැහැ. සංසාරගත විවාහ දෝෂ, ශනි මංගල යෝග, බහුම දෝෂ ආදී දෝෂ ගැන පැහැදිලි කරලා නිරූල් කරලා මනස නිරූල් කරලා දෙන්න උත්සාහ ගන්නවා. ඉතින් ඒ වගේ ජ්‍යොතිර්විද්‍යාව කියන විෂයේ සියලු දෑ ඔබගේ මනස නිරූල් කරන්න පුළුවන් හැම අවස්ථාවකම ඔබව ඔසවා තබන්න හැමතිස්සෙම උත්සාහ ගනිමින් ඉදිරියේ මේ වැඩසටහන් කිරීමට බලාපොරොත්තු වෙනවා. දැන් වසර 30කට වඩා ඔබට අත්දැකීම් බහුලයි. ජ්‍යොතිර්වේදය ගැන දැනුම ඔබට තියෙන දැනුම මම හිතනවා තව කෙනෙකුට සමාන කරන්න බෑ කියලා. ඒක හොඳයි. පෞද්ගලිකව දැන් මංජුල පීරිස් මැතිතුන්ගෙන් මම අහන්න කැමතියි. දැන් මටත් සමහර තැන්වල තිබුණ ප්‍රශ්නයක් තමයි රැකියාව, ව්‍යාපාර. එහෙමත් නැත්නම් අපේ ජීවිතයට පැමිණෙන සහකරුවෝ සහකාරිය තෝරාගatti අපිට අපේ ජන්ම පත්‍රයට අනිවාර්යෙන්ම ගැළපිය යුතුද? අපි කරන්න ඕනේ අපිට සුදුසුම දේ කොහොමද අපි තෝරගන්නේ? මෙවන් වූ ප්‍රශ්න ගොඩක් මටත් පෞද්ගලිකව දැනලා තියෙනවා. ඉතින් වසර 30කට වඩා පළපුරුදු තියෙන දැනුම තියෙන ඔබ වගේ ඔබවන් අයක් එක්ක මෙවන් සංවාදයක යෙදෙන්නත් මම හිතනවා මටත් පුංචි හරි පිනක් තියෙන ඇති කියලා. ඉතින් මේ වෙලාව ජන්ම පත්‍රය එහෙම නැත්නම් අපි ඉපදුන නැකතට අනුව මේ දේවල් වෙනස් වෙන්නේ කොහොමද? සුභා පෙර සසරේ අපි කරන ලද කුසල් අකුසල් දෙක අනුව තමයි අපිට අපේ ජීවිතයේ බොහෝ දේවල් ලැබෙන්නේ. හැබැයි පින තියෙනවා වාසනාවක් තියෙනවා කියලා අපි නිකන් හිටියයි කියලා දේවල් ලැබෙන්නේ නැහැ. පිනයි වාසනාවයි තියෙන පුද්ගලයෙකුට ඒ දේවල් ළඟා කර ගැනීම සඳහා උත්සාහය අවශ්‍යයි. ඒ වගේම Tamanට ගැළපෙන ව්‍යාපාර, රැකියා ආදී සම්බන්ධව ජ්‍යොතිර්විද්‍යාව කියන විෂයෙන් බැලුවම ඒ පුද්ගලයා පෙර සසරේ කරන්නා වූ ලද කුසල අකුසල් දෙක අනුව ඒ පුද්ගලයාගේ ජීවිතේ Tamanට උරුම, Tamanට ගැළපෙන, Tamanට ජීවිතේ Tamanව ඔසවා තබන රස්සාවක් හෝ ව්‍යාපාරයක් හෝ තියෙනවා. ඔක කියනකොට මට ලස්සන කතාවක් මතක් වෙනවා. දවසක් වයසක මාමා කෙනෙක් ගමනක් පිටත් වෙනවා. ගමන පිටත් වෙනකොට ඉස්සර ඈත අතීතයේ මේ ප්‍රධාන මාර්ග වලින් අතුරු මාර්ග තියෙනවා එහා ගමෙන් මේ අනිත් ගමට යන්න. මේ ගමන් මාර්ගයේ ගමන් කරන මාමා දකිනවා ටිකක් දුර යනකොට හැඩි දැඩි සිරුරක් තියෙන තරුණයෙක් හොඳ
මොහත පොරවක් අරගෙන දරපලනවා. ඉතින් මාම ටිකක් නැවතිලා ඈත අතීතයේ එහෙමනේ මිනිසුන්ගේ මූණේ වෙනලාක සිනහව සහ ලෙන්ගතුකම සෙනෙහස ආදරය තිබුණානේ. නැවතිලා මේ වයිලට්ගේ කොල්ලනේ කියලා හිනාවක් දාලා පොඩ්ඩක් බලලා නැවතිලා මාමයි ගමන පිටත් වෙනවා. මාම ගමන ගියා. මාම පැය 4-5ක් ගත කරලා ආපහු ඒ පාරෙන්මයි ගෙදර එන්නේ. ඒ එනකොටත් මේ තරුණයාගේ ඇඟේ පේනවා නිකන් පුදුම විදියට දිලිසෙන දාඩිය බුබුලු සහිත නමුත් ලී කොටෙන් කැඩිලා නැහැ කෑලි කීපයකට වඩා. මාම ආපහු මේ වයිලිට්ගේ පුතා දෙස බලලා හිනාවක් දාලා නැවතිලා ඉන්නට අතක් ගහගෙන බලන් ඉන්නකොට තරුණයාට හොඳටම මහන්සි. තරුණයන් පොරව අහපව කඳේ ගහලා නැවතිලා මාම දිහා බලනකොට මාම කියනවා පුතේ පුංචි උපදේශයක් දෙන්න දුඹට කියලා. හා මාමි කියනවා පුතේ ඔබගේ වෙර තිබුණට පොරවේ මොහත තිබුණට කොටේ පැලෙන පැත්තක් තියෙනවා. ඒ පැත්තට ගැහුවොත් තමයි මේ කොටේ පැලෙන්නේ. ඔබ ගැහුවේ හැමතිස්සෙම පැලෙන පැත්තට නෙමි. ඒ නිසා හැමදාම උනේ පොරව බම්පුණා. කොටේට දැනුනෙත් නැහැ. උඹගේ ජවය උඹගේ ශක්තිය වැය වුණා. ඒ නිසා මෙන්න මේ විදියට තියාලා මේ විදියට පොරව පාරක් ගහපන් කිව්වම අත් තරුණයාට එන උත්තේජනයත් එක්ක ගහන පළවෙනි පොරව පාරෙන්ම කොටේ දෙපළ වෙනවා. ඒ වගේ යම් පුද්ගලයෙක්ගේ ජීවිතේ Tamanට ගැළපෙන රස්සාව, ව්‍යාපාරය, Tamanට ගැළපෙන යා යුතු මාර්ග තියෙනවා. ඒ ඔස්සේ ගමන් කරොත් තමයි ඒ පහසුවෙන් Tamanට ජීවිතේ දිනා ගන්න පුළුවන් වෙන්නේ. අපි වී වපුරලා මුං ඇට වගාවක් බලාපොරොත්තු වෙන්න බෑ. අපි කුසල් බීජ වැපරුවොත් පින කියන මල් පූදිනවා. අපි අකුසල් බීජ වැපරුවොත් පව් කියන මල් පූදිනවා. ඒ වගේ අපි වපුරන විදිහටයි අස්වැන්න එන්නේ. ඒ නිසා අපි පෙර සසරේ කරන ලද කුසල් අකුසල් දෙක අනුව අපිට මේ ආත්ම භවයේදී ලැබෙන්න ඕන දේ තියෙනවා. ඒක දක්ෂ ප්‍රවීණ තුන්වෙනි සැක් ඇති ජ්‍යොතිර්වේදියෙක්ගෙන් එතුමෙක්ගෙන් උපදෙස් අරගෙන කටයුතු කරන්න ඕන. එවිට පුළුවන් වෙනවා Tamanට ඉතා ඉක්මනට තමන්ගේ ඉලක්කවලට ලං වෙන්න. තමන්ගේ ජීවිතය දිනා ගන්න. ඒකයි ඇත්ත.